මචං. මොකද කියන්නේ? අපි තාම වැඩ යාළුවේ. ඉතින් මේ ඉවෙන්ට් එකක් කියන්නේ ඉවෙන්ට් එකේ ෆුල් ඩිජිටලයිස් වැඩ ටික මෙතෙන් තමයි සෙටප් වෙන්නේ. Good morning. Client පොඩ්ඩක් හදිස්සියේ කිව්වා වැඩි. Let's go Halawatha. වැඩිය බොන්න එපා කියන්නේ ඔය හින්දා තමයි. දැන් මේ තැඹිලි හොයන්න එපා මුට. බොන එකම නෙවෙයි ජීවිතේ ඉතින්. හොඳ බීච් ඒරියා එකක් තියෙනවා, කැරොලිනා බීච්. ඔන්න කැරොලිනා බීච් එකෙන් තමයි අපි අද වැඩේ පටන් ගන්නෙ. අඩෝ මේ ටයිල් එකක් බං. ටයිල් එකක් බං. අපි මේ කොක්ටේල් එකක් බොමු. ඉතින් මෙතන ලොකු අද වැඩක් වෙනවා. අද තියෙනවා පොඩි අවෝඩ් සෙරමනි එකක්. හරිද? ඒ සෙරමනි එකේ ඔය ඩිජිටලයිස් පැත්තෙන් මේ පාර අපි තමයි වැඩේ කරන්නේ. ලස්සන ඒරියා එකක් තියෙනවා මේ ටිකේ මේ. ගාඩන් ඒරියා. ගාඩන් ඒරියා එක. නිකන් අමුතු ලයින් එකක් තියෙනවා. අමුතු ලයින් එකක් තියෙනවානේ. චිල් වයිබ් එක. වැඩේ කියන්නේ සොෆ්ට්වෙයාර් එකේ ලයිසන්ස් ඉවර වුණා. ආයි අපි වීඩියෝ එක මුල ඉඳන් හදනවා. නැවතත් අපි වීඩියෝ එක අමුතුවෙන් හදනවා. තත්ත්වේ භයානකයි තමයි. තත්ත්වේ භයානකයි. මචං. මොකද කියන්නේ? අපි තාම වැඩ යාළුවේ. දන්නවනේ අලුත් අලුත් වෙනස් විදිය වැඩ ටිකක් වෙනවා. කෙලින්ම ඩාවින් ස්ටුඩියෝ කියන පේජ් එකට එන්න ඔයගොල්ලන්ටත් පුළුවන් අපෙන් ඕනම විදිය වැඩක් කරගන්න. ගයිස් අපිට හම්බුණා අමුතු තැනක්. ඕගොල්ලෝ නම් දන්නේ නැති මොකද්ද කියලා බැහැලා බලන්න ඕනේ. මේක තමයි ලංකාවේ තියෙන ලස්සනම මිදුල. මේ මිදුල අතු ගාලා ලස්සනට පිළිවෙලට තියන් ඉන්නවා. බීලා කල්ලා බීලා කල්ලෝ.